හෙල්ලෝ ඉතින් කොහමද? ඔන්න අද වීඩියෝ එකෙන් ගෙදර තියෙන අපිලිවෙල බව නැති කරන ක්‍රම කීපයක් ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේ අතර වර්ණ කියන දේ ප්‍රධාන කාර්යභාරයක් කරනවා. ඔයාගේ ගෙදරත් වැඩිපුර තියෙන සුදු පාට බිත්ති නම් එහෙම නැත්නම් අඳුම තරමේ ලා පැහැ බිත්ති නම් ඔයාම අත්දකලා ඇති ඔයාගේ ගෙදර අපිලිවෙල වෙන බව හරිම අඩුයි කියලා. ඒකට හේතුව තමයි මෙල්ලා පැහැ වර්ණවලින් වගේ මනසට නිකුත් කරන්නේ බොහොම සමකාමී පරිසරයක්. ඒ වගේම යම් තද පාටක වර්ණ තේමාවකට වට යන්න අවශ්‍යයි නම් අන්න ඒ වගේ වෙලාවට කරන්න ඕනේ තද පාට එකක් විතරක් ඔයා තෝරගන්න එක. හරියට මම කුස්සියට කරලා තියෙනවා වගේ. මගේ කුස්සියේ තේමා වර්ණය වන්නේ රතු පාට. රතු වර්ණය මතුවන විදිහට තමයි අනෙකුත් වර්ණ මම පාවිච්චි කරලා තියෙන්නේ. හැබැයි ඒ වර්ණ එකක්වත් තද පාටවල් නම් නෙමෙයි. ඒ වර්ණ තමයි සුදු, අලු සහ ගුරු පාට. වර්ණ භාවිතයේදී දැනගන්න ඕනේ අනිත් කාරණාව තමයි වර්ණ කිහිපයකට විතරක් අපි සීමා වෙන්න ඕනේ කියන කාරණාව. විවිධ වර්ණ ගොඩාක් පාවිච්චි කරොත් එතෙන්දී ඇතිවන්නේ අපිලිවෙල බවක්. ඒ වගේම වර්ණ පාවිච්චි කරනකොට එකට ගැළපීලා යන වර්ණ ටිකක් පාවිච්චි කරන්නත් අපි වග බලා ගන්න ඕනේ. ඒ තුලනොත් අනිවාර්යයෙන්ම අපිලිවෙල බව අඩු කරලා තමයි පේන්නේ. ඒ වගේම ඔයාගේ ගෙදර පාවිච්චි කරන බඩු භාණ්ඩ වල වර්ණ තෝරනකොට ස්වාභාවික වර්ණ, natural colors, earth colors එහෙමත් නැත්නම් ලා පැහැ වර්ණ තෝරගන්නවා නම් ඔන්න ඒ වගේ වෙලාවකදී ඔයාගේ ගෙදර අපිලිවෙල බව අඩු වෙලා තමයි අනිත් අයට පේන්නේ. මොකද ඒ වගේ වර්ණ වලින් ඇහැට දැනෙන්නේ සිසිලස. ඒ තුලින් තමයි අපිලිවෙල බව අඩු වෙලා පේන්නේ. ඊළඟට හැඩතල කියන දේත් ඔයාගේ ගෙදර අපිලිවෙල බව තිරණය කරන්න බලපාන ප්‍රධාන සාධකයක් වෙනවා. එකිනෙකට වෙනස් විවිධ හැඩතල පාවිච්චි කරනකොට තමයි අවුල් බවක් ඇති වෙන්නේ. ඉතින් එකම ප්‍රමාණයක, එකම උසක, එකම විදිහක ඕගනයිසර්ස් වගේ දේවල් පාවිච්චි කළොත් තමයි ඔන්න ඔයාගේ ගෙදර පිළිවෙලයි වගේ පේන්නේ. බලන්නකෝ මම මෙතෙන්දී පාවිච්චි කරලා තියෙන්නේ මෙන්න මේ වගේ කොළ පාට එකම ප්‍රමාණයක බොක්සස් ටිකක් මේ භාණ්ඩ ටික අහුරලා තියාගන්න. ඒ වගේම බඩු ඇසිරීම කරද්දී තිරස් අතට වඩා පාවිච්චි කරන්න ඕනේ අපි සිරස් අත. එහෙම වුණාමත් ඔයාගේ ගෙදර අපිලිවෙල බව අඩු වෙලා තමයි අනිත් අයට පේන්නේ. අනිත් ටිප් එක තමයි පුංචි බඩු භාණ්ඩ ගොඩක් තියෙනවා නම් ඒව තියන හොඳම ක්‍රමය තමයි ඔයා මේ දකින විදිහට බාස්කට්ස් වල හරි බින්ස් වල හරි අසුරලා තියාගන්න එක. පරිහරණය කරන භාණ්ඩ අඩුවෙන් පෙන්වීම කියන නීතිය අනුගමනය කරන්න ඔයා කැමති නම් ඔන්න එතෙන්දී ගෙදර පිළිවෙල කරගන්න ඔයාට හරිම ලේසි වෙනවා. ඉතින් මෙන්න මේ වගේ බාස්කට් පාවිච්චි කරලා එහෙම නැත්නම් කබඩ්ස් ඇතුලේ බඩු තියන්න පුරුදු වුණාම මේ ක්‍රමය ඔයාට හරි ලේසියෙන් අනුගමනය කරන්න පුළුවන්. බඩු භාණ්ඩ ඇසිරීමේදී පමණක් නෙමෙයි ඔයා ඩෙකෝර් කරද්දිත් මේ නීතිය අනුගමනය කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ගෙදර හරිම ලේසියෙන් පිළිවෙල වෙනවා. ඒ වගේම මට කියන්නකෝ ඔයා දන්නවද කියලා ඔත්තේ සංඛ්‍යාවල් වලින් වැඩි පිළිවෙලක් ඔයාගේ මනසට ඇති කරනවා කියලා ඉරත්තේ සංඛ්‍යාවකට වඩා විශේෂයෙන්ම ඔයා ඩෙකෝ කරනකොට ඔත්තේ සංඛ්‍යාවක භාණ්ඩ එකට තියන්න අමතක කරන්න එපා. ඒ කියන්නේ භාණ්ඩ 3ක් 5ක් අන්නේ විදිහට. ඉරත්තේ සංඛ්‍යාවක භාණ්ඩ ටිකක් එකතු කරා වගේ නෙමෙයි ඔත්තේ සංඛ්‍යාවක භාණ්ඩ ටිකක් එකතු කරලා තිබ්බම තමයි ඇහැට ඒක ඉතා හොඳ එකතුවක්, හොඳ කම්බිනේෂන් එකක් කියලා පේන්නේ. අන්න එතකොට තමයි එතෙන්දී අපිලිවෙලක් නැහැ කියලා මනසට දැනෙන්නේ. හැබැයි ඔන්න ඉතින් ඔත්තේ සංඛ්‍යාවක භාණ්ඩ එකතු කරලා තියනවා කියලා භාණ්ඩ ගොඩාක් නම් එකතු කරලා තියන්න යන්න එපා. සාමාන්‍ය උපරිම භාණ්ඩ 5කට විතර සීමා කරන්න. මොකද මතක තියාගන්න මම මීට කලින් කියපු හැම විටම අඩුවෙන් පෙන්වීමේ නීතිය අනුගමනය කළොත් තමයි ඔයාට වැඩිපුර ලේසියකින් පිළිවෙල බව පෙන්වන්න පුළුවන් වෙන්නේ. ඊළඟ ටිප් එක තමයි කවුන්ටර් টොප් එක උඩ නැත්නම් මේසයක් උඩ වලට බහන ටිකක් තියන්න ඕන. අනිවාර්යෙන් මෙන්න මේ වගේ ට්‍රේ එකක් තියලා
ඒ මත වට අවශ්‍ය කරන භාණ්ඩ ටික අසුරන්න අමතක කරන්න එපා. මොකද භාණ්ඩ විසිරුවලා තියන්නේ නැතුව මේ වගේ එකතු කරලා තිබ්බම තමයි ඔන්න වැඩි පිළිවෙලක් වෙන්නේ. ඔයාගේ ගෙදර පිළිවෙල බව වැඩි කරන්න, එහෙම නැත්නම් අපිළිවෙල බව අඩු කරන්න මගේ ඊළඟ යෝජනාව තමයි සෙක්ෂන්ස් හදන්න කියන එක. ඒ කියන්නේ ටී සෙක්ෂන් එක, එහෙමත් නැත්නම් අපි කියනවා ටී ස්ටේෂන්, කොෆි ස්ටේෂන්, ස්මූති ස්ටේෂන්, මෙන්න මේ විදිහට. මොකද මෙන්න මේ වගේ කාර්යයක් කරන්න යනකොට එතනට අවශ්‍ය වෙන බඩු භාණ්ඩ ප්‍රමාණය වැඩි. ඉතින් ඒව ටික ඔක්කොම එක තැනක මෙන්න මේ විදිහට තිබ්බහම ලස්සනකුත් වෙනවා, පිළිවෙලකුත් වෙනවා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවෝ අතරේ ෂෙයා කරගන්න. ඔයාලත් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මගෙන් එන්න ඔයාට සුබ දවසක්.